This is your final question. මේක ඔයාගේ අවසාන ප්‍රශ්නය. What is the characteristic of a rich man? මොකක්ද පොහොසත් මිනිසෙකුගේ තියෙන ගුණාංගය? Answer number 1, he has got a big house. ඔහුට ලොකු නිවසක් තියෙනවා. Answer number 2, he has got a valuable vehicle. ඔහුට වටිනා වාහනයක් තියෙනවා. Answer number 3, he lives a comfortable life. ඔහු සුඛෝපභෝගී ජීවිතයක් ගත කරනවා. Answer number 4, he has got a gas cylinder in his kitchen. ඔහුගේ කුස්සියේ gas cylinder එකක් තියෙනවා. Actually, I know the answer for this question. ඇත්තටම මම මේ ප්‍රශ්නෙට උත්තරේ දන්නවා. No doubts about the answer. කිසිම සැකයක් නැහැ මේකේ උත්තරය ගැන. Computer, love the answer. Answer number 4, he has got a gas cylinder in his kitchen. ඔබ මේ දැන් රුපියල් මිලියනයක් දිනා ගන්නවා. Now we are gonna win 1 million rupees. Yes. හරි. මේ ඩයලොග් එකේදී හම්බුණු vocabulary පැත්තට අපි පොඩ්ඩක් කියමු. මුලින්ම තියෙනවා comfortable. Comfortable. ගොඩක් අය මේක pronounce කරන්නේ වැරදි විදියට. ගොඩක් අය කියනවා comfortable, comfortable. ඔය විදිහට වැරදි විදියට තමයි ඒක pronounce කරන්නේ. ඉතින් comfortable කියලා තමයි අපි හරියටම pronounce කරන්නේ. Comfortable, comfortable, comfortable. Comfortable කියලා කියන්නේ සුඛෝපභෝගී කියන එක. එතකොට comfy කියලා කියන්නේ මේකට සමාන වචනයක්. Comfy, comfy, comfortable. මේ වචන දෙකම අපි adjectives නාම විශේෂණ විදියට තමයි භාවිතා කරන්නේ. අපිට පුළුවන් කියන්න he lives a comfortable life. ඔහු සුඛෝපභෝගී ජීවිතයක් ගත කරනවා. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් he lives a comfy life. හරි? comfy life. life කියන වචනය විස්තර කරන නිසා comfy එහෙමත් නැත්නම් මේ comfortable අපි adjectives කියලා හඳුනනවා. නාම විශේෂණ කියලා හඳුන්වන්නේ නාම පදයක් විස්තර කරන නිසා. ඊළඟ වචනය doubt. doubt. බලන්න මේකේ spellings D O U B T. ගොඩක් අය මේක pronounce කරනවා doubt කියලා. හරි? එතකොට හරි pronunciation එක doubt. අර doubt කියලා ගොඩක් අය pronounce කරන්න හේතුව තමයි මෙතන B අකුරක් තියෙන නිසා. නමුත් මතක තියාගන්න මේ doubt කියන වචනේ B අකුර silent letter එකක් කියලා අපි හඳුන්වනවා. ඒ කියන්නේ ඒ අකුර අපි pronounce කරන්නේ නැහැ ඒ වචනේදී. එතකොට doubt කියලා pronounce කරන්නේ doubt, doubt. හරි? doubt කියලා කියන්නේ සැකය. අපිට කියන්න පුළුවන් it's a doubt. ඒක සැකයක්. හරි? ඒ වගේම අපිට කියන්න පුළුවන් no doubt about the answer. පිළිතුර ගැන කිසිම සැකයක් නැහැ. No doubt about the answer. ඊළඟ වචනය rich. ඔයාලා දන්නවා rich කියන්නේ පොහොසත්. පොහොසත්. හරි? He is a rich man. ඔහු පොහොසත් මිනිසෙක්. ඒ වගේම rich කියන වචනේ වෙනුවට අපිට ටිකක් advanced vocabulary භාවිතා කරන්න පුළුවන්. මෙන්න මේ වචනත් යොදා ගන්න පුළුවන් අපිට rich කියනවා වෙනුවට. affluent, deep pocketed. He is an affluent man. He is an affluent man. කියන්නේ he is a rich man කියන එක තමයි he is an affluent man කියලා කියන්නේ. මෙතන an භාවිතා කරපු හේතුව තමයි affluent කියන එකේ මුලින් තියෙන අකුර a. එතකොට a e i o u කියන මේ vowel වලින් එකක් ආවොත් ඉස්සරහට අපි නෙමෙයි දාන්නේ an කියන article එක. එතකොට an affluent man. He is an affluent man. He is an affluent man. ඒ වගේම අපිට කියන්න පුළුවන් he is a deep pocketed man. He is a deep pocketed man. ඒ කියන්නේ he is a rich man කියන එකම තමයි. අපි තව පුංචි dialogue එකක් බලලෙමු. අදුවේ I went to the boutique to buy a packet of milk powder. මම කඩේට ගියා කිරිපිටි පැකට් එකක් ගන්න. Do you know how much it was? ඔයා දන්නවද ඒකේ මිල කීයක් වුණාද කියලා? 1000 rupees. රුපියල් 1000ක් වුණා. මම ගිහින් එන්නම් එහෙනම්. Then I'll go. මගේ පුතා බලාගෙන ඉන්නවා මේ කිරිපිටි පැකට් එක ගේන එකක්. My son is waiting till I bring this packet of milk. Mom, Daya aunt has brought a packet of milk powder. අම්මේ Daya aunty කිරිපිටි පැකට් එකක් අරගෙන. How Daya has got that much money? Daya කොහෙන්ද එච්චර සල්ලි? Don't know whether they have broken a treasure. නිදානයක්වත් කඩලාද දන්නේ නැහැ. හරි. අපි එතන තිබ්බ අලුත් vocabulary ටිකත් අරගෙන බලමු. packet of milk powder කියලා කියන්නේ කිරිපිටි පැකට් එකක් කියන එක. packet of milk powder. ඒ වගේම cost කියලා කියන්නේ වියදම් වෙනවා. වියදම් වෙනවා. හරි? වියදම් වෙනවා, වියදම් වුණා, වියදම් වෙලා. ඒ කියන්නේ ওই වියදම් වෙනවා කියන මේ
cost කියන base verb එකේ past form එක වෙන්නේත් cost, past participle එක වෙන්නේත් cost. හරි? cost වියදම් වෙනවා. ඊට පස්සේ until කියලා කියන්නේ until එහෙමත් නැත්නම් till කියලා කියන්නේ තෙක් තුරු කියන අදහස. I will wait here till you come. I will wait here until you come. මම මෙතන ඉන්නම් ඔයා එන තෙක්, ඔයා එන තුරු කියන අදහස තමයි ඔය until වල තියෙන්නේ. broken කියලා කියන්නේ break මේ කඩනවා කියන එකේ past participle එක. හරි? එතකොට broken කියලා කියන්නේ කඩලා. break කඩනවා, broke කැඩුවා, broken කඩලා. හරි? එතකොට අපි කියනවා don't know whether they have broken a treasure. දන්නේ නැහැ එයාලා නිදානයක් කඩලාද කියලා. හරි? broken කඩලා. අපි treasure එකක් කියලා කියනවා නිදානය. treasure, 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 treasure. හරි? pronounce කරන විදිය හොඳට බලා ගන්න. treasure එකක් කියලා කියනවා අපි නිදානයකට. treasure නිදානය. හරි. ඊළඟ dialogue එකත් බලලා එන්න. අම්මේ current went. Why are you shouting? Oh, current came. My mother, English teacher, my mother. She කියලා තියෙන්නේ මට always talk in English, broken English, speak in broken English. එයා එහෙමයි කියලා තියෙන්නේ මට. My mom. අයියෝ ළමයෝ මුලින්ම ඉංග්‍රීසි කතා කරන්න හරියට ඉගෙනගෙන ඉන්න. කොහොමද කියන්නේ අපිට කරන්ට් එක කැපුවා කියලා? We had a power failure. හරිම ලේසියිනේ. We had a power failure. We had a power failure. කියන්න බලන්න. Oh. We had a power failure. We had a power failure. We had a power failure. And mom, we කරදරයටපත් වෙනවා because these power cuts. අපි කරදරයටපත් වෙනවා කියලා කියන්නේ we are struggling. We are struggling. හේතුව මොකක්ද? power cuts නිසා. because of කියලත් අපි දාන්න ඕන. We are struggling because of these power cuts. We are struggling because of these power cuts. Mom, we are struggling because of these power cuts. We are struggling because of these power cuts. We are struggling because of these power cuts. කොහොමද mom එතකොට කියන්නේ අපිට ලයිට් ගියාට පස්සේ අඳුරේ සිටින්න වෙනවා. ඒ වගේම මේ power cuts හේතුවෙන් මිනිස්සුන්ගේ සමාජීය ජීවිතයට නරක විදියට බලපාලා තියෙනවා කියලා. කොහොමද එහෙම කියන්නේ mom? කියන්නේ මෙන්න මෙහෙමයි. We have to stay in dark when the power is cut. We have to stay in dark when the power is cut. අපිට කළුවරේ ඉන්න වෙනවා කරන්ට් එක නැති වෙන වෙලාවට. කරන්ට් එක කැපුවට පස්සේ. When the power is cut. හරි? ඊට පස්සේ මොකද කියන්නේ? ඊළඟ වාක්‍යය These power cuts have influenced our social life badly. අපේ සමාජීය ජීවිතේට මේ power cuts නරක විදියට බලපාලා තියෙනවා. ඒ ඩයලොග් එකේ තියෙන new words ටික ගත්තාම මුලින්ම තියෙනවා shout. shout කියලා කියන්නේ කෑ ගසනවා. කෑ ගසනවා. shout. don't shout. කෑ ගහන්න එපා. don't shout. stop shouting. කෑ ගහන එක නතර කරන්න. හරි? ඊළඟ වචනය struggle. struggle කියලා කියන්නේ කරදරයට පත් වෙනවා. We are struggling because of these power cuts. අපි කරදරයට පත් වෙනවා මේ කරන්ට් කැපිල්ල නිසා. power cuts නිසා අපි කරදරයට පත් වෙනවා. ඒ power cuts කියලා කියන්නේ කරන්ට් එක කපන එක. power cuts. ඒ වගේම අපිට කියන්න පුළුවන් shortage of electricity. ඒ කියන්නේ දුලියේ හිඟකම. shortage කියලා කියන්නේ හිඟකම. එතකොට අපිට කියන්න පුළුවන් we are facing a shortage of electricity. අපි මුහුණ දීලා ඉන්නවා විදුලි හිගයකට. we are facing අපි මුහුණ දෙමින් ඉන්නේ විදුලියේ හිගයකට. shortage of electricity. influence කියලා කියන්නේ බලපෑම් ඇති කරනවා. influence බලපෑම් ඇති කරනවා. these power cuts influence badly on human beings lives. මේ power cuts නරක විදියට මිනිස්සුන්ගේ සමාජීය ජීවිතයට බලපානවා. social life කියලා අපි කියන්නේ සමාජීය ජීවිතය. සමාජීය ජීවිතය. social life. stay in dark කියලා කියන්නේ අඳුරේ ඉන්නවා. stay in dark. we have to stay in dark when the power is cut.
we have to කියන එක. ඔය have to කියන එක අපිට කෙටි කරලා have to කියලා කියන්න පුළුවන්. එතකොට ඔයාලට පුළුවන් අර native කෙනෙක්ගේ pronunciation වලට යන්න. have to වෙනුවට ඔයාලට කතා කරනකොට have to කියන්න පුළුවන්. We have to stay in dark. We have to කියන එකම තමයි we have to කියලා කියන්නේ. Now I'm ready to go to the English class. මම English class එකට යන්න සූදානම් වෙලා ඉන්නේ. Mom, let's go car එකෙන්. අයියෝ ළමයෝ. ඒකත් වැරදිනේ. ඉස්සෙල්ලා හරියට ඉංග්‍රීසියෙන් කතා කරන්න පුරුදු වෙලා ඉන්න. Let's go by the car. Let's go by the car. මේකේ සීනේ බලන්නකෝ. Okay then. Let's go by the car. Are you mad? What පිස්සුද? Why, Mom? Nowadays, we are having a shortage of fuel. මේ දවස්වල අපිට පෙට්‍රල් හිඟයක් තියෙනවා. ඒ කියන්නේ තෙල් හිඟයක් තියෙනවා. So people are staying in queues to get them. ඉතින් මිනිස්සු පෝලිම් වලට වෙලා ඉන්නවා තෙල් ලබා ගන්න. Prices are skyrocketing day by day. දවසින් දවස මිල ගණනුත් ඉහළ යනවා. Let's go on foot. අපි පයින් යමු. එතන තියෙන new vocabulary ටික ගත්තාම අපි කොහොමද කියන්නේ අපි බස් එකෙන් යමු අපි කාර් එකෙන් යමු ඔන්න ඔය වගේ වාක්‍ය කියද්දී අපි කියන්නේ let's go by bus by bus by car by bicycle ඔන්න ඔය විදිහට by දාලා තමයි අපි ප්‍රකාශ කරන්නේ මේ වාක්‍ය by කියන preposition එක භාවිතා කළා let's go by bus අපි බස් එකෙන් යමු කියන අදහස හරි මෙතන වෙනස් වෙනවා by foot කියලා කියන්නේ නෑ හැබැයි එතනදී අපිට කියන්න වෙන්නේ on foot කියලා. On foot. Let's go on foot. Right? Let's go on foot. අපි ඇවිදගෙන යමු කියන අදහස. On foot කියලා කියන්නේ ඇවිදගෙන පයින් යමු කියන අදහස. Let's go on foot. Mad කියලා කියන්නේ පිස්සු කියන අදහස. Mad විකාර කියන අදහස. එතකොට අපිට මෙහෙම අහන්න පුළුවන්. Are you mad? ඔයාට පිස්සුද? ඔයාට විකාරද? ඒ වගේම අපිට කියන්න පුළුවන් he is a mad person. ඔහු පිස්සු මිනිහෙක්. එතකොට මේ mad කියන්නේ නාම පදයක් විස්තර කරන වචනයක්. ඒ කියන්නේ ඒක adjective එකක්. mad person. person කියන වචනේ විස්තර කරනවා mad කියලා. එතකොට mad කියන්නේ adjective එකක්. mad person. හරි? nowadays කියලා කියන්නේ මේ දවස්වල. nowadays. ඒ වගේම shortage කියලා කියන්නේ හිගය. ඔයාලට කලිනුත් ඒ වචනේ ආවා. ඒ වගේම fuel කියලා කියන්නේ තෙල්. අපිට කියන්න පුළුවන් shortage of fuel. ඒ වගේම queue කියලා කියන්නේ පෝලිම කියන අදහස. line කියන එකට සමාන වචනයක් තමයි මේ queue කියලා කියන්නේ. skyrocketing කියලා කියන්නේ වැඩි වෙනවා කියන එක. increasing කියන එකම තමයි. හැබැයි skyrocketing කියලා කියන්නේ අර බලාගෙන ඉඳිද්දි යම් කිසි දෙයක් ඉහළ යනවා නම් උදාහරණයක් විදිහට ලංකාවේ බඩු මිල බලාගෙන ඉද්දි ඉහළ යනවා කියලා අපි කියන. අන්න ඒ වගේ අවස්ථාවකට අපිට කියන්න පුළුවන් skyrocketing කියලා. Hari, the prices of essential items are skyrocketing. ඒ කියන්නේ අත්‍යවශ්‍ය ද්‍රව්‍යවල මිල ගණන් බලාගෙන ඉද්දී ඉහළ යනවා. skyrocketing. Day by day කියලා කියන්නේ දවසින් දවස. Prices are skyrocketing day by day. මිල ඉහළ යනවා, මිල ගණන් ඉහළ යනවා දවසින් දවස කියන අදහස. Day by day. That's it for today's lesson, guys. අදට මෙතනින් ඉවරයි. ඉතින් මම හිතනවා ඔයාලා දන්නේ නැති වචන, ඒ වගේම sentence patterns වගේ දේවල් ඔයාලා මෙතනදී අල්ල ගන්න නැති කියලා. ඉතින් මම හිතනවා ඔයාලා lesson එක enjoy කරන්න නැති කියලා. Please let me know in the comments whether you enjoyed the lesson or not. ඔයාලා lesson එක enjoy කළාද නැද්ද කියලා comment section එකේ මට comment එකක් දාගෙන යන්න. මම ඉක්මනට ඔයාලට තවත් අලුත් lesson එකක් අරගෙන එන්නම්. Bye.